අයිබෝන් හැමෝටම ICT and English with Dhanushka YouTube channel එකට මම ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි mobile phone එකෙන් PowerPoint presentation එකක් හදනකොට ඒකට video file එකක් එහෙම නැත්නම් sound file එකක් insert කරගන්නේ කියලා. ඒතර මීට කලින් මම ඔයාලට videos දෙකක් mobile phone ගැන කියලා දීලා තියෙනවා. අපි presentation එකක් හදනකොට mobile phone එකේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ වීඩියෝස් දෙකත් බලන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඒකට අදාළ ලින්ක්ස් දෙක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. දැන් බලමු කොහොමද වීඩියෝ එකක් හරි සවුන්ඩ් එකක් හරි අපි ඉන්සර්ට් කරගන්නේ කියලා ප්‍රසන්ටේෂන් එකකට. ඒතර ඔයාලා දන්නවා අපි ඔෆිස් පැකේජ් එකේ තමයි මේක මේවා කරන්නේ. ප්‍රසන්ටේෂන් එක හදන්නේ. now ඔෆිස් කියන එක සර්ච් කළා මේ විදිහට ගත්තට පස්සේ ඔෆිස් කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන ප්ලස් මාක් එක right මෙතන තියෙන හෝම් එකට පස්සේ ප්ලස් මාක් එක රවුමක් එක්ක ඒක උඩ ක්ලික් කරන්න. එතකොට create කියන තැන එනවා Word Excel PowerPoint forms කියලා. PowerPoint කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ blank presentation කියන එක ගන්න. ඒකට කලින් මම ඔයාලට කියලා දුන්නා. එතන මේක automatically documents වල save වෙනවා phone එකේ right. එතකොට මෙතන තියෙනවා plus mark එකක් comments කියන එකට පහලින්. එතනින් පුළුවන් අපිට මෙහෙම click කරලා add කරගන්න slides. එතකොට design වෙනස් කරගන්න හැටි ඔක්කොම මම කලින් වීඩියෝ එකේ ඔයාලට කියලා දුන්නා. දැන් අපි බලමු කොහොමද මේ presentation එකක් හදලා අපි ඒකට sound file එකක් add කරන්න කියලා. එතකොට ඔයාලට පේනවා මෙතන දකුණු පැත්තේ පහළ කෙළවරේ තියෙනවා පොඩි arrow එකක්. ඒක up arrow එක උඩ click කරාම home කියලා මේ කොනේ වම් අත පැත්තේ පහළට වෙන්න තියෙනවා. එතන home කියන තැන click කරාම ඔයාලට පේනවා මෙතන insert කියලා option එකක් තියෙනවා. insert කියන එක උඩ click කරාම right මෙතන options ගොඩක් එනවා. new slide, new comment, table, pictures, videos, audio, shapes, text box කියලා. හොඳයි. videos කියන තැන click කරාම මෙහෙම video record video කියලා වෙනවා. අපිට video එක record කරලා මේකට add කරන්නත් පුළුවන්. right නැත්නම් video කියන තැන click කරාම mobile phone එකේ තියෙන videos අපෙන් අහනවා. එතකොට අපිට තියෙන්නේ video එක play කරලා එතකොට අපිට තියෙන්නේ අපේ තියෙන වීඩියෝ එක right select කරන්න. දැන් මෙතන මම ප්‍රස්තාව පිටුළු කියලා වීඩියෝ එකක් තියෙනවා. මම ඒක select කරනවා මෙහෙම. එතකොට insert video කියලා වැටෙනවා. ඔන්න දැන් වීඩියෝ එක වැටලා තියෙන්නේ right. ඔයාලට පේනවා තුන්වෙනි slide එකේ වීඩියෝ එක වැටලා තියෙන්නේ. එතකොට අපිට තියෙන්නේ දැන් මේක play කරලා බලන්න. මෙතන slide show icon එක උඩ මම click කරනවා. ඊට පස්සේ මෙහෙම tap කරාම වීඩියෝ එක ප්ලේ වෙනවා. right ඊට පස්සේ මේක exit වෙන්න පුළුවන් ඔයාලා දන්නවා. right මෙතන audio track off subtitles කියලා තියෙනවා. ඒ options ටික අපිට ඕන වෙනස් කරගන්න පුළුවන්. right ඊට පස්සේ මේක අපි click කරාම exit වෙනවා. forward එකට set කරාම එහෙම තමයි අපි වීඩියෝ එකක් ඇඩ් කරගන්නේ. ඊට පස්සේ ඊට අමතරව අපි බලමු කොහොමද sound file එකක් ඇඩ් කරගන්නේ කියලා. මෙතන තියෙනවා insert කියන තැනට ආයෙ ගියාම home එකට ගිහිල්ලා එතන තියෙනවා audio කියලා. right. ඒතර audio කියන තැන මේවා කරාම මේකේ ආයෙත් අර විදිහම audio files අපි select කරලා දෙන්න ඕනේ. ඒතර අපේ drive එකේ තියෙන files වලින් audio track එකක් මේකේ select කරලා දෙන්න තියෙන්නේ. එතකොට මම මෙතන audio file එකක් select කරලා done කියන තැන දෙනවා. එතකොට ඔයාලට record කරලා දාන්න ඕන නම් right record කරලා දාන්න ඕන නම් ඔයාලට පුළුවන් sound file එක record කරලා ඒක save කරලා තියලා මෙතනට ඒක දාගන්නත් පුළුවන් අපිට presentation එක කරනකොට. දැන් ඔන්න මම පළවෙනි එකට දාලා තියෙන්නේ. මෙතනින් පුළුවන් උඩ බටන් එකෙන් පුළුවන් මෙතන පහළ ඔයාලට පේනවා කොළ පාට icon එකක් තියෙනවා. ඒක උඩ click කරාත් මේක play වෙනවා. මේකේ දාලා තියෙන audio file එක right මෙතනින් අපිට පුළුවන් ඒක නතර කරන්න right මේක නැත්තම් slide show view එකට ගියාම මේ විදිහ අපි tap කරාම ඒක උඩ play වෙනවා right එහෙම පුළුවන් අපිට audio file එකක් add කරගන්න right right මම හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති කොහොමද audio file එකක් video file එකක් presentation එකට add කරගන්නේ
මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ICT and English with Danushka YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. මීට කලින් දාපු වීඩියෝස් දෙකත් බලන්න. එතකොට අපිට පුළුවන් සාමාන්‍ය අපි desktop එක laptop එක හදාගන්නවා වගේ ගුණාත්මක හොඳ quality presentation එකක් හදාගන්න.